බැලන්ස් ඩයට් කියන ප්ලේට් එකට අනිවාර්යයෙන්ම එකතු කරන්න ඕන දෙයක් තමා ධාන්‍ය වර්ග. හැබැයි හැමදාම අපේ කෑම වලට ධාන්‍ය වර්ග අපි එකතු කරනවද කියන එක සැකයි තමා නේද? අපි ඉතින් කොහොම හරි කනවනේ මේක කන්නම ඕනි කියලා. හැබැයි ළමයි එහෙම කන්නේ නැහැ. ධාන්‍ය කියලා කියනකොටත් පිටිපස්සට යනවා නේද? ඒ වගේ ළමයි වුණොත් ආසාවෙන් කන ධාන්‍ය 14ක් එකතු කරලා අපි හදන හෙල්ත් මික්ස් එක ඔයාලට ඕඩර් කරගන්න පුළුවන්. මේකට අපි කඩල, කව්පි, මුං ඇට, හාල් කියලා ධාන්‍ය 14ක් එකතු කරලා ප්‍රිසර්වේටිව්ස් කෙමිකල්ස් මොනවත් නැතුව තමා මේක හදන්නේ. රමදාන් නිසා ග්‍රෑම් 500කට වැඩි ඕඩර් කරන අයට 10% ඩිස්කවුන්ට් දෙනවා. එතකොට මේ චාන්ස් එක මිස් කරන්න එපා. කොළඹ කට්ටියට මේ කඩේ වල ගන්න පුළුවන්. බය වෙන්න එපා, මේ ප්‍රොඩක්ට්ස් ඔක්කොම අපි කරන්නේ ගවර්න්මන්ට්ස් ලයිසන්ස් අරගෙන තමා. Thanks for watching.